ආයිබෝවන් ශයින් ටෙක් YouTube channel එකට සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. Adobe Photoshop මුල සිට සරල සිංහලෙන් වීඩියෝ එකකින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මෙන්න මේ search bar එක එහෙම නැත්නම් discover panel එකකින් ඔයාලට අවශ්‍ය tool හෝ adjustment හරි panel හරි හොයාගන්නේ කියලා. මෙතන ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එකේ control F කියන එක ක්ලික් කරන්න පුළුවන්. එතකොට මේ search bar එක එනවා. අපි බලමු මේකෙන් panel එකක් හොයාගන්නේ කොහොමද කියලා. history panel එක අපි කතා කරලා කලින් වීඩියෝ වල. ඒ history panel එක මේකෙන් කොහොමද හොයාගන්නේ කියලා අපි බලමු. මේක type කරන්න තමයි තියෙන්නේ. history panel කියලා ටිකක් type කරන්න යද්දී මෙතන එනවා. එතන ක්ලික් කරන්න තමයි තියෙන්නේ. ඔයා හොඳට බලාගන්න. ක්ලික් කරාම වෙන දේ. දැන් ක්ලික් කරාම එතන නිල් පාටින් highlight වෙන history panel එක open වෙනවා. නිල් පාටින් highlight වෙන්නේ ඔයාට ඇස් වලට හඳුනා ගැනීම පහසුව සඳහා. අපි බලමු tool එකක් මේකෙන් හොයාගන්න විදිය. අපි හිතමු brush tool එක මේකෙන් හොයාගන්න කොහොමද කියලා. එතන brush කියලා type කරන් යද්දිම brush tool එක එතන හම්බෙනවා. අපි එතන ක්ලික් කරොත් හොඳට බලා ගන්න වෙන දේ ගැන. එතන ක්ලික් කරා. එන්න මෙතන නිල් පාටින් highlight වෙන brush tool එක ඔයාලට පෙන්වනවා. එහෙම නැත්නම් ඔයාලට අපි කලින් වීඩියෝ වල කතා කරා කොහොමද black and white ෆොටෝ එකක් හදාගන්නේ කියලා. මේ black and white layer එක මෙතනින් තමයි තෝරගත්තේ මේ list එකෙන්. එහෙම දන්නේ නැති කෙනෙක්ට මෙන්න මෙතන search bar එකකින් black and white කියලා type කරලා black and white කියලා type කරන් හොයාගන්නත් පුළුවන්. මෙතන අපි ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරද්දී black and white බවට මේ ෆොටෝ එක පත් වෙනවා. adjustment layer එකක් එනවා. මම මේ කට් කරගන්නවා. මෙතන කිසිම ડોකියුමන්ට් එකක් නැත්නම් මම දැන් තියෙනවා මම කට් කරලා ඉන්නවා. කිසිම ડોකියුමන්ට් එකක් නැත්නම් මෙතන අපි සර්ච් කරද්දී black and white කියලා අපි සර්ච් කරමු. ටයිප් කරලා තියෙන්නේ මෙන්න මෙතන මෙන්න මේ ටියුටෝරියල් එකක් විදිහට එනවා. මෙතන black and white ෆොටෝ එකක් හදාගන්න විදිහ pure impure step එකකින් step එක ටියුටෝරියල් එකක් විදිහට එනවා. මෙතන ડોකියුමන්ට් එක නැත්නම් අපි දැන් ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. එයා කියනවා කොහොමද කරන්න කියලා මේ black and white ෆොටෝ එකක් හදාගන්න විදිය. next කරන්න තියෙන්නේ. එයා කියනවා මෙතන image වල adjustment panel එකේ black and white කියලා එකක් තියෙනවා. ඒක තෝරන්න කියලා. අපි බලමු එහෙම තියෙනවද කියලා. adjustment වල black and white කියලා. adjustment වල black and white කියලා තියෙනවා මෙතන. මෙන්න මේ list එකෙන් මේක තෝරපුවාම මේ ෆොටෝ එක black and white බාට පත් වෙනවා. අපි next කරමු. මම කරලා පෙන්නන්න. මෙතන pure impure කියලා දෙනවා. මේ විදිහට black and white බවට ෆොටෝ එක පත් වෙනවා. ඊට පස්සේ එයා කියනවා එතන මෙන්න මේ color adjustment කරගෙන ඔයාට ඕන විදිහට ෆොටෝ එක වෙනස් කරගන්න කියලා. අපිට මේකෙන් අයින් වෙන්න පුළුවන්. ආපුසරක් වර පටන් ගන්න පුළුවන්. මෙතන next කරලා මම එහෙම කරන්නේ මෙතනින් මම කට් කරගන්නවා. ඊළඟ වීඩියෝ එකකින් අපි තවත් දෙයක් ගැන කතා කරමු.